සමහර ඕඩර්ස් තියෙනවා, සමහර කස්ටමර්ස්ලා ඉන්නවා අපිට. එයාලා ආපහු ඕඩර් එකක් දානකන් අපි ආසාවෙන් බලන් ඉන්න. මොකද කස්ටමර්ගේ ෆීඩ්බැක් එකත් හොඳයි, කස්ටමර්ත් හොඳයි. ඒ කියන්නේ කිසිම ප්‍රශ්නයක් නෑ. අපිට නිදහසේ ඕඩර් එක කරලා දෙන්න පුළුවන් වෙන විදිහට එයාලා ඕඩර් එක දානවා. ඊට පස්සේ ඇත්තම කිව්වොත් ඒ කරදර කරන්නේ නෑ, මගින් මගින් ඇඩ් කරන්නේ නැහැ. ඒ කියන්නේ අර හරිම විදිහට ඕඩර් එක දාලා ඇඩ්වාන්ස් දාලා ඕඩර් එක කරලා දුන්නෙන් පස්සේ ෆීඩ්බැක් එකක් දීලා ඕඩර්ස් එකත් ගෙන්නගෙන ඒ වගේ ඒ කියන්නේ හරිම විදිහට යන සුපිරි කස්ටමර්ස්ලා ඉන්නවා. ඉතින් හැමෝම කියන්නේ ඔක්කොමලා සුපිරි තමයි. ඒ වුණාට මේවා කට්ටිය අපිට ගොඩක් විශේෂයි. මොකද මේ එයාලා අපිත් එක්ක අර වැඩ කරද්දි හරිම ෆ්‍රෙන්ඩ්ලි. ඉතින් මේත් ඒ වගේ කෙනෙක්ට යන ඕඩර් එකක් තමයි. මෙතන ඔක්කොම කෑලි අපේ 500යි 600කට කිට්ටු වගේ යනවා. ඕවර් සයිස් තමයි යන්නේ. ඉතින් මෙතන නම් අපි අර ඇතුලේ නම් මං නැති හින්දා මෙතන අපි අර ගෙනල්ලා ඉවරලා මල්ලි මායි කරපු වැඩ වගයක් තියෙන්නේ. ඉතින් ඔයාලටත් plain t-shirt black and white එක කලර්ස් ඕන නම් oversize normal crop top kids t-shirt long sleeve ඊට පස්සේ මික්ස් කලර් අවශ්‍ය ඕනම ඒ කියන්නේ අයිටම් එකක් අපි ගාව තියෙනවා. ඉතින් ඔයාලටත් තියෙන්නේ කල් වේලා ඇතුව ඔයාලගේ ඕඩර් එක අපිට බාර දෙන්න. ඉතින් අපි හරිම දිනයට ඔයාලට එතකොට කුරියර් කරලා හෝ ඇවිල්ලා ගන්න හරි ගස්සලා දෙනවා. ඉතින් සීසන් එකට නම් මේ දවස්වල ලොකු ඕඩර්ස් බාර ගන්න බැරි වෙයි අපිට ඕඩර්ස් ගොඩ ගැහිලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට ඕඩර්ස් මහගන්න බලාපොරොත්තු වෙන කවුරු හරි ඉන්නවා නම් අනිවාර්යෙන් කියන්න black and white already stock එකක් තියෙනවා normal t-shirt. ඉතින් ඒ හින්දා බය වෙන්න දෙයක් නැහැ. black white ඕන නම් අවශ්‍ය ඕන වෙලාවක අපෙන් සහ අපේ කොළඹ ෂොප් එකෙන් ඔයාලට ඕඩර් කරන්න පුළුවන්. ඉතින් ඔයාලටත් ටී-ෂර්ට් බිස්නස් එකක් පටන් ගන්න අයිඩියා එකක් තියෙනවා නම් මගේ චැනල් එකට ඇවිල්ලා බලන්න. සම්පූර්ණ වීඩියෝ මම දාලා තියෙනවා. පොඩ්ඩක් ඒවා බලලා අයිඩියා එකක් ගන්න. එහෙනම් ගිහින් එන්නම් හැමෝටම ජය වේවා..